Hello guys, ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ YouTube එකේ කොහොමද මෙන්න මේ වගේ මේ දාලා තියෙන වගේ උඩ පික්චර් එක දාන්නේ කියලා. ඉතින් මුලින්ම මේ මෙතන පෙන්නලා තියෙන්නේ අනේ පැන්සල වගේ තියෙන එක ඔබන්න ඕනේ. ඔබලා ඊට පස්සේ මෙන්න මේ කැමරා අයිකන් එක ඔබන්න ඕනේ. ඊට පස්සේ මේ ගැලරි එකෙන් නම් ගැලරි එකෙන් ටේක් ෆොටෝ කියන එක ඔබලා ඔයාලට කැමති ෆොටෝ එකක් දාගන්න පුළුවන්. සරලයි, ඊසි, ලේසි ඉතින්. හරි, මේ අලුත් චැනල් එක මේ මගේ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ ඕන නම් තව. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. හෙලෝ ගයිස්, ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ YouTube එකේ කොහොමද මෙන්න මේ වගේ මේ දාලා තියෙන වගේ උඩ පික්චර් එක දාන්නේ කියලා. ඉතින් මුලින්ම මේ මෙතන පෙන්නලා තියෙන්නේ අනේ පැන්සල වගේ තියෙන එක ඔබන්න ඕනේ. ඔබලා ඊට පස්සේ මෙන්න මේ කැමරා අයිකන් එක ඔබන්න ඕනේ. ඊට පස්සේ මේ ගැලරි එකෙන් නම් ගැලරි එකෙන් ටේක් ෆොටෝ කියන එක ඔබලා ඔයාලට කැමති ෆොටෝ එකක් දාගන්න පුළුවන්. සරලයි, ඊසි, ලේසි ඉතින්. හරි, මේ අලුත් චැනල් එක මේ මගේ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ ඕන නම් තව. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.